ගොඩක් දවසකින් ඔයගොල්ලන් ඉදිරියට මම ආවේ. ඉතින් හැමෝම සනීපෙන් ඉන්න ඇතයි කියලා හිතනවා මම. ඉතින් අද අපි බලමු විශේෂ දෙයක් කියලා දෙන්න කියලා හිතුවා. කෝට් කොලර් එක දාලා ඒත් එක්කම Princess Line මේකේ විශේෂ දෙයක් වෙනවා. Princess Line කිව්වම අපි සාමාන්‍ය බ්ලොක් එකක් හදලානේ කපන්නේ. මේකේ විශේෂත්වය පෙද්දෙම ඇඳලා අපි Princess Line එක කපාගන්නේ කොහොමද කියලා මම විශේෂයෙන් අද කියලා දෙන්න හිතුවා. සාමාන්‍ය ගොඩක් සරලයි. බලමු අපි ඒක කරගන්නේ කොහොමද කියලා. ඉතින් මේකට මම ගත්තේ ලිනන් 65 පළල මීටර් 2ක් තියෙනවා මෙතන. සාමාන්‍ය large size එකක් මම medium size එකක ගවුමක් කරන්නේ. එතකොට මේකේ ස්ටිප් පොඩි කෑල්ලක් ඕන වෙනවා. බටන් ටිකක් ගත්තා මම. ඒ ටික තමයි ඕන වෙන්නේ. බලමු අපි මේක රෙද්දෙම ඇඳලා කපා ගන්න කොහොමද කියලා. මුලින්ම මම මේ බලවාට දෙක කන පිට හොඳ පැත්ත ඇතුළට හිටින්න තියලා තියෙන්නේ. මේක දෙකට නමලා ඔයාලා ඇඳ ගන්න ඕනේ ඒ ලයින් ගවුමේ ඉදිරිපසයි පිටිපසයි පළුව තමයි මේ රෙද්දේ ඇඳ ගන්න ඕනේ. ඊට පස්සේ දැන් මම මෙතන තියෙන්නේ මගේ ඉදිරි මැද රේඛාව. මේක මම හරියටම ගන්නවා මේ නැම්ම ළඟට බලන්න. මේ නැම්ම ළඟට තියලා අල්පෙන් ටික ගන්න ඕනේ. ඊට කලින් මම මේ ඇතුළට කොලයක් තියලා තියෙනවා. කොලයක් තියලා තමයි මම මේක මෙහෙම නම්මලා ඉදිරිපස පළුව ඇඳගෙන ඉදිරිපසයි පිටිපසයි ඇඳගෙන තියෙන බලන්න පැහැදිලි ඇති. බලන්න මේ මැද රේඛාව ඉදිරි මැද රේඛාව තමයි මේ පිටිපස්සේ නැම්මට තියලා මම අල්පෙන් ගහලා තියෙන්නේ. එතකොට රෙද්ද සම්පූර්ණයෙන්ම බලවාට දෙකක් තියෙනවා. මේ පැත්තට නැම්මක් තියෙනවා. පිටිපස්ස පළුව තමයි මේ යට තියෙන්නේ. ඊට පස්සේ මෙතන මම 3යි කාලක් මේ පැත්තට ලකුණු කරලා තමයි උරිස් රේඛාව ඇඳලා තියෙන. ඔයගොල්ලන් සාමාන්‍ය විදිහට ගන්න එලයින් ගවුම් විදිහටම කරගන්න. ඊට පස්සේ මම කරනවා මෙතන ඉඳන් මේ පැත්තට ලකුණු කරනවා අඟල් දෙකක්. මෙතන අඟල් දෙකක් ලකුණු කරලා අපි මෙන්න මෙතන ඉඳන් රේඛාවක් හඳිනවා. මෙතන ඊට පස්සේ මේ කිහිලි කටේ මැද්ද ලකුණු කරගෙන කිහිලි කටේ මැද ලකුණු කරලා මෙතෙන්ට රේඛාවක් අඳින්න. එන්න මෙතන ඉඳන් මේ මැද රේඛාව ඉඳන් මේ පැත්තට තවත් අඟල් දෙකක් ලකුණු කරන්න මෙහෙට. අඟල් දෙකක් මම ටේලරින් චෝක් කරලා කරලා බලන්න පැහැදිලි වෙන්න. ඊට පස්සේ මෙතන ඉඳන් ඩාට් එකේ පහළ රේඛාව ඉඳන් මෙහෙට රේඛාවක් අඳිනවා. ඊට පස්සේ මේ අංශ පැත්තේ වාටිය පැත්තේ නම් පිට පැත්තට අඟල් 2.5ක් ලකුණු කරනවා. අඟල් 2.5 ලකුණු කරලා තියෙන එක මේ විදිහට රේඛාවක් අඳිනවා. මේ ටික හොඳින් බලන්න. මෙන්න මේ ටික තමයි මම වීල් කරගෙන යන්නේ. මෙතන පොඩ්ඩක් කතරයක් වගේ දාලා තියන්න. මේ පැත්තට ලකුණු කරපු අඟල් 2යි මේ පැත්තට ලකුණු කරපු අඟල් 2.5යි යන රේඛාව තමයි අපි මෙහෙම වීල් කරගෙන යන්නේ. බලන්න පැහැදිලි ඇති. මේ පැත්ත තමයි අපේ සයිඩ් එක. මම එකක් දැම්මා. මම මේක අර යටින් තියලා තියෙන කොලේ අයින් කර ගන්නවා. ඒක අයින් කරගන්න. අයින් කරලා අපි දැන් මේ ටික කපා ගන්න යන්නේ. බලමු අපි කපන්නේ කොහොමද කියලා.
මේ ඉස්සරහට අඟල් භාගයක් මැහුම් වාසි තියලා තමයි මම කපන්නේ මේ පැත්තට. ඊට අපි මේකේ පිටිපස්ස පළුවේ කර තමයි මම මේ උඩින් තියෙන්නේ. ඊට මේ කොටස කොටසක් තියෙන්නේ. එක කොටසක් නැම්මට තියෙනවා, එක කොටසක් බලවාට දෙකට තියෙනවා. බලමු. මේ අපි කොලේ ඇඳගත්ත කොටස මෙතන කතරයක් තියෙනවා. වලට පැහැදිලි ඇති මේක වීල් මාක් එක දිගේ කපා ගන්න තියෙන්නේ. මැහුම් වාසි මේ පැත්තට විතරක් තියන්න ඕනේ. මේකේ අපි කොලේ ඇඳගත්ත ටික අංශ පැත්තට මැහුම් වාසි තියන්න නැතුව මේ රේඛාව දිගින් කපලා තියෙනවා. ඊට පස්සේ මේ පැත්තට විතරක් අඟල් භාගයක් තියලා මම මේ ටික කපා ගන්නවා. එතකොට මේකෙන් කොටස් 4ක් කැපෙන්න ඕනේ. රෙද්ද 4ට නමලා මේ ගානට කොටස් 4 කැපෙන්න ඕනේ. බලන්න මෙතන දැන් මේකෙන් කොටස් 4ක් කැපිලා තියෙන 1යි 2යි 3යි 4යි. මේකෙදී අපට හොඳින් බලවත් වෙන්නේ මෙන්න මෙතන කොටස් තියලා ගන්න. මේකේ දැන් අපි ඉදිරිපසට කොටස් දෙකයි පිටිපසට කොටස් දෙකයි තමයි මේ කොටස් 4 වෙන්නේ. නමුත් මේකේ පිටිපස්සේ මේ හරිය පොඩි වෙනසක් කරන්න ඕනේ. එතකොට ප්‍රින්සස් ලයින් ගවුම ගොඩක් හැඩයි. එහෙම තියලා කබන් සීට් එකක් යටට තියලා තියෙන්නේ මම. මේකේ මෙන්න මෙතන තමයි අපේ පොයින්ට් එක තිබ්බේ. මම මෙතන කස්ම ඉතින් මෙන්න මේක පොඩ්ඩක් මෙන්න මෙහෙම හැඩයකට අඳින්න. ඊට පස්සේ මේක කියලා ඉල් කරගන්න. ඊට පස්සේ අපි මේකේ උඩ කොටස් දෙකට අවශ්‍ය වෙන්නේ නැහැ. උඩ කොටස් දෙකට නෙමෙයි අපි මේක ගන්න ඕනේ. මේකේ එක කොටසයි 1යි 2යි දෙකක් අයින් කරලා තමයි අපි මේ කොටසට මේ ටික කපලා අයින් කරන්නේ. එතකොට මේ කොටස යන්නේ අපේ පිටිපස්ස පළුවට තමයි මේකේ සම්බන්ධ වෙන්නේ. මම දානවා B කියලා දාලා තියන්න. B කියලා දාලා තියන්න. මේකේ બ્લોක් එක මේ කොලෙත් එක්කම මේ කොටස් දෙකක් අයින් කරන්න. මේකේ මම පොඩි කට් මාක් එකක් දාලා තියන්න. ඉතින් එතකොට මේක තමයි මේ කොටස් දෙක තමයි පිටිපස්සට සම්බන්ධ වෙලා නැහෙන්නේ. අපි කපාගත්ත කොටස් වලින් මේ පිටිපස්ස කොටසට අදාළ ටික තමයි මේ තියෙන්නේ. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් මේකේ අත සහ කොලර් එක සකසා ගන්න හැටි බලමු.